හෙලෝ කොහොමද ඉතින් ඔයාලට? මං අද මේ වීඩියෝ එකේ ඔයගොල්ලන්ට කතා කරන්නේ අපේ ඊළඟ ඔන්ලයින් ඉංග්‍රීසි ස්පීකින් ක්ලබ් එකේ බැච් එක ගැන. අපේ ඔන්ලයින් ඉංග්‍රීසි ස්පීකින් ක්ලබ් එකේ අලුත්ම බැච් එක පටන් ගන්නවා ඔගස්ට් වල. ඒක සතියට දවස් 4ක් ඔන්ලයින් Zoom එකේ තමයි තියෙන්නේ. මන්ඩේ ඇන්ඩ් ටියුස්ඩේ ඔයගොල්ලන්ට සම්පූර්ණයෙන්ම තියරි උගන්වනවා. ඒ කියන්නේ ඔයගොල්ලන්ට පොත්වල ලියා ගන්න පුළුවන්, නෝට්ස් දෙනවා, ටියුට්ස් ඔක්කොම දෙනවා, ඒවා ලියා ගන්න පුළුවන් මගෙන්. ඒ වගේම තර්ස්ඩේ ඇන්ඩ් ෆ්‍රයිඩේ ඉගෙන ගන්න දේවල් ප්‍රැක්ටිකලි යූස් කරන්න. ඒ කියන්නේ ප්‍රායෝගිකව පාවිච්චි කරන්න ඔයගොල්ලන්ට උගන්වනවා. ඒ කියන්නේ මන්ඩේ ඇන්ඩ් ටියුස්ඩේ ඔයගොල්ලන්ට හැමදේම ඉගෙන ගන්න පුළුවන්, ලියා ගන්න පුළුවන්. ඒ ඉගෙන ගන්න දේවල් ප්‍රැක්ටිස් වෙලා ඊට පස්සේ තර්ස්ඩේ ඇන්ඩ් ෆ්‍රයිඩේ අනිත් අයත් එක්ක කතා කර කර ප්‍රැක්ටිකලි ඒ ඉංග්‍රීසි යූස් කරන්න පුළුවන්. මේක මාස හයක කෝස් එකක්. ඒ මාස හය ඇතුළතදී ඔයගොල්ලන්ට ඉංග්‍රීසි වල ABC වල ඉඳන් සරලව හැමදේම උගන්වනවා. ඒ වගේම මං ගැරන්ටි කරලා කියනවා මේ මාස හය ඉවර වෙද්දී ඔයාට ඉංග්‍රීසි වල ප්‍රෝ කෙනෙක් විදියට සුපිරියටම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙනවා. ඒකට හේතුව තමයි ඔයා ඉංග්‍රීසි ලියනවා විතරක් නෙමෙයි මේ මාස හය පුරාවටම සතියට දවස් දෙකක් ඉංග්‍රීසි ඉගෙන ගන්නවා, ලියන්න කරන්න ඉගෙන ගන්නවා. ඒ වගේම සතියට දවස් දෙකක් ඉංග්‍රීසි ප්‍රැක්ටිකලි කතා කරන්න ඉගෙන ගන්නවා. ඒ කියන්නේ සතියට දවස් හතරක් ඔයා ඉංග්‍රීසි එක්කම ජීවත් වෙනවා. ඒ නිසා මේ ගැරන්ටි කරලා කියන්නේ අපිත් එකතු වෙන්න මේ ගෝල්ඩන් ඔපචුනිටි එක මිස් කරගන්න එපා. අපිත් එක්ක ජොයින් වෙන්න. එහෙනම් අගෝස්තු මාසෙ හම්බෙමු.